හොඳේ. තාත්තලාගේ ආදරේ නම් ඒක බුදු අම්මා. ඒක ඇත්තටම අම්මගේ තාත්තට පේන්න තියෙනවනේ. අම්මගේ ආදරේ පේන්න තියෙනවා. ඒක ලෙන්ගතුකම මොකක් හරි ප්‍රශ්නයක් වෙච්චාම ළඟ ඉන්නවා. හැබැයි තාත්තගේ ආදරේ පේන්නවත් නෑ. ඒක වැඩක් නෑ කතා කරලා තව ලොකු වෙද්දි තේරෙයි. හරිද ඒක? ඒ කියන්නේ තාත්තා කෙනෙක් වුණාම නෙමෙයි. ඒක තේරෙයි. ඒක වෙනම එකක් ඈ. ඒ කියන්නේ මට ඒක තේරුච්ච අවස්ථා තුනක් තියෙනවා. හරිද? ඒ කියන්නේ තාත්තා කෙනෙක්ගේ ආදරේ පෙන්නන්නේ නෑනේ බං. තාත්තව බදාගෙන තියෙන කවුද ඉන්නේ? කෙල්ලෝ නෙමෙයි. දුවලා තාත්තව වඩා කියන්නේ වඩා වෙනව නෙමෙයි. දුවලා සාමාන්‍යයෙන් තාත්තලත් එක්ක මේ දුවලා තාත්තලාට ආදරේ වැඩි වගේ එකක් තියෙන කොල්ලෝ උඹලා තාත්තව කවදා හරි එක හරක් බදාගෙන තියෙනවද? ඒක වෙනම ෆීලිං එකක් ඈ. ඒ කියන්නේ බං ඒකට කොල්ලෙක්ට ඇඬෙන දවස අන් ඒක කොල්ලෙක් අඬනවා ඒ දාන හරිද? ඒ කියන්නේ මං දන්නේ ඒක කලාතුරකින්ම වෙන දෙයක්. තාත්තා කෙනෙක්ව බදා ගන්නවා කියන සිද්ධිය කලාතුරකින් වෙන දෙයක්. ඒක වෙනකොට ඇඬෙනවා බං. ඒ කියන්නේ මට නම් මතක් විදිහට ඒක ඇඬෙනවා. ඒක හරි මොකද්ද මං ඒකට කියන්නේ මේ මං තුන් පාරක් ඒක වෙලා තියෙනවා මට නෑ. ඔව් කොහොම හරි එක්සෑම් පාස් වෙච්ච දවස් දෙකේ ශිෂ්‍යත්වය පාස් වෙනකොට මං වීඩියෝ එකක් දාලා තිබ්බා ඉස්කෝලේ එක. ඉස්කෝලේ මතකයි නේද? ඒ ඉස්කෝලේ ශිෂ්‍යත්වය පාස් වුණේ මං විතරයි. හරිද? ඒ කියන්නේ ඉස්කෝලේටම හැම අවුරුද්දම එකයි පාස් වෙන්නේ. මම එහෙම මීටරයක්වත් එහෙම ඉගෙන ගන්න පොරක්වත් නෙමෙයි. එහෙම එතකොට මං මහා මෝඩයෙක්. හරිද? ඒ සෙල්ලම් කරන මඩ කණයා වගේ මාළු අල්ලල්ලා කැලේ පැන පැන කුඹුරු පැන පැන එහෙම හිටපු එකෙක් මම. මම කියන්නේ ගෙදරත් නෙමෙයි එතකොට හිටියේ. මම කාලා ගියේ සෝයා ඉබතුයි කියලා මට මතකයි. එච්චරයි මට මතක. හරිද? මේ එච්චරයි මට මතකේ. යාගේ ශිෂ්‍යත්ව ලයිෆ් එකට මතක ඔච්චරයි. කොහොම හරි ඉස්කෝලෙන් පාස් වෙන මම අපේ අප්පච්චි මේ කුඹුරේ ඉඳන් ආවේ දා. හරිද? කුඹුරේ මඩ ඇඳුමත් ඇඳගෙන තමයි ඉස්කෝලේට දුවගෙන ආවේ. පන්තියට ඇවිල්ලා මාව මෙහෙම උඩ දැම්මා. මට ඒක මතකයි අදට වගේ. ආයේ කැම්පස් ගියපු එක. ඊට පස්සේ වාහන තුනම මම ගෙන ආවේ ගෙදරට හොරෙන්. ඒ කියන්නේ මම වාහන තුනක් ගත්තා. ඒ තුනම ගත්ත ගෙදරට හොරෙන් ගෙනල්ලා තමයි සර්ප්‍රයිස් කරේ අප්පච්චිට. ඒ තුන්ම තමයි අප්පච්චිම බදාගත්තා. දැන් මං හරි ආසයි වාහන ගේන්න. ඇයි බදා ගන්න පුළුවන් නේද අර? ඒක නියම එකක් හොඳේ. ඒ එදාට තමයි ඔය කියන්නේ කඳුළු දකින්නේ නේද සාමාන්‍ය තාත්තා කෙනෙක් ලේසියකට. ඒ ඒව හෙන බර කඳුළු ඈ. අර නිකන් වැටෙන කඳුළු නෙමෙයි, ඒව හරි බර. හරි. මේ අද්විතීය සංයුක්ත ගණිතයේ ගවේෂණාත්මක සන්නාමය මధుෂාන් නිරංජන්. හේන කියන්නෙම ටාගට් වලට..